අද මං iPhone එකක් ගන්න යනවනේ. වයින්නවා යාළුවනේ. එප්පඩි සුගම්. நல்ல සුගම්. අද හදිසියෙම ෆෝන් එකක් ගන්න යන්නේ මෙන්න මේ හින්දා. මේක වැටුණා. දැන් පාවිච්චි කරන්න බෑ. ඉතින් අද යනවා ෆෝන් එකක් ගන්න. මේ දෙකම කනවා මේ. එකක් දෙනවද කරුණා කරලා? බලන්න ඕනද? ඔව්. හොඳම හරිය ඒකේ. ඉතින් ඔන්න වාරියකොල පසි මොබයිල් කියලා ෂොප් එකක් අපිට හම්බුණා. සෝෂල් මීඩියා වලින් තමයි හොයාගත්තේ. ඉතින් ඔයගොල්ලන්ටත් හොඳයි iPhone එක අපි ගන්න මේ යූස් ෆෝන් එකක් ගන්න කියලා බැලුවේ. හරි ඉතින් ඔන්න මෙතන ඉන්නවා කවුද අපි කෝල් එකක් දීලා ආවේ පසි මොබයිල් අධිපතිතුමා. හරි. වැඩේ බලමුද? බලමු. හරි අපිට මේ ලක්ෂයක් වගේ ඇතුලේ බජට් එකකට ගන්න පුළුවන් ෆෝන් එකක්. ඒ බජට් එකට මල්ලි සාමාන්‍යයෙන් ඔයාලට 1164GB ගන්න පුළුවන්. එතකොට ඊට වැඩි අඩුවෙන් සාමාන්‍ය XS තියෙනවා, iPhone X තියෙනවා, කලර්ස් තියෙනවා ඕන එක. මල්ලි ඔයා තව ටිකක් බජට් එක ගැන හිතනවා නම් ඔයාට iPhone 7 තියෙනවා, එතකොට SC2 තියෙනවා, iPhone 8 තියෙනවා, 7 Plus තියෙනවා, 8 Plus තියෙනවා. ඒ ටික ගන්නත් පුළුවන්. අපි දැන් පැය භාගයක් විතර එක එක ඒවා බැලුවා. බලලා අවසානයේ මේක තෝරගත්තා. iPhone X එකක්. ඉතින් මේක 256 එකක්. ඉතින් මේක තමයි බැලුවේ ගන්න කියන්නේ. රතු පාට බෑග් කවද ගන්න ඕන? රතු එකක් ගත්තා. ඉතින් ඔයගොල්ලෝ iPhone එකක් ගත්තම මේ box එකත් හම්බෙනවා නම් ඉතින් ටිකක් වටිනවා. මොකද ආයෙ විකුණනවා නම් ඒක ඔයගොල්ලන්ට හොඳයි. එක එක prices වලට ලොකු price range එක phones තියෙනවා. ඉතින් ඒ හැම එකටම ඕන මේ බෑග් කවර අනම් කෑලි බෑලි ඔක්කොම ටික chargers ඔක්කොම ටික මෙතන තියෙනවා. හරි ඉතින් ඔන්න අපි අපේ iPhone එක ගත්තා. අපිට සෙට් වුණේ මොකද්ද? X එකක්. ඉතින් ඒකේ box එකයි charger මේ fast charging support කරන එකක් ගත්තා. ඉතින් thank you අයියේ. එහෙනම් හරි එහෙනම් ජය වේවා. හරි එළගිරි. මෙන්න මේක තමයි කාඩ් එක. ඔයගොල්ලන්ට පුළුවන් කෝල් එකක් දෙන්න. ඉතින් දැන් අපි ඔය යන්නේ. දැන් අපි යනවා කණ්ඩ. බඩගිනි. ආසිකුරන් දෙක. ආසිකුරන් දෙක. කැමරා. කාඩ් එක. අරකටද? ගෙවන්න ඕනද? පස්සේ වෙනවා. තාම අපේ සෑම එක ආවනේ අපි ඉඳගෙන බලාගෙන ඉන්නවා. එනකම් බලන්න. අපේ ඕඩර් එක ආවා. කණ්ඩායි යන්නේ. ඉතින් ඔන්න මේ නාසික නියමයි. අපි කලින් කාලා තියෙනවානේ. ඔව් අපි කලින් මේ කාලා නියමයි. ගානත් ෂේප්. මේක බුල්සයි කරපු ඔම්ලට් එකක් තියෙනවා. ඉස්සෙක් මේ ඔද්දක මේක සොසේජ් එකක් තියෙනවා. මේක තියෙනවා ඉතින් කණ්ඩායම් තියෙනවා. කාලවරයි. කොහොමද නාසිකුරන්? සුපිරි. අපි මෙතන කාලා තියෙනවානේ. ඔව් කලින් කාලා. මෙන්න මේක. පාරු කුඩි. yes. ඉරියට යකමු යාළුවනේ. මයික් කියනවා. දැන් කණ්ඩ යන්නේ. මාම ජෝතා. මාම ජෝතා. චන් කිරි කණ්ඩ යන්නේ. කිරි කණ්ඩ යන්නේ. යාළුවනේ කිරි. අපි කාලේ යන ගමන් නැවතුණා හෙට්ටිපොළ පාක් එකේ. දැන් ගෙදර යන්නේ. ගෙදර යනවා දැන්. ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙන එක. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. ටටා බයි. නේද? ඔව්.